හරි ළමයි. අද පාඩම පටන් ගමු. මේ ඇම්ඩා මොනවද බං හිතන්නේ තන? අද මදුෂා මිස් මාර ලස්සනයි. මේ ඇම්ඩා උඹ දන්නවද අපේ සීයාගේ ඔරලෝසුව ලිඳට වැටිලා අවුරුදු 10කට පස්සෙත් ගොඩට ගත්තත් හොඳට වැඩ කරනවා බං. උඹ දන්නවද බං අපේ සීයා ලිඳට වැටිලා අවුරුදු 10කට පස්සේ ගොඩ ගන්නකොටත් හොඳට හිටියා බං. ඈ? උඹලගේ සීයා අවුරුදු 10ක් මොනාද බං කරේ ලින්ද ඇතුලේ? ලිඳ ඇතුලේ ඉඳන් උඹලගේ සීයාගේ ඔරලෝසුව වයින් කරා බං. ආයෙම්ඩා. ගන්නවා බලන්න පොත. මං කියපු ගෙදර වැඩ කරන් ආවද? හරි වැඩේනේ මිස්. මං පොත පෙරලද්දිම කරන්ට් එක ගියා. හරි. පස්සේ කරන්ට් එක ආව නේද? ඔව් මිස්, කරන්ට් එක නම් ආවා. ඒත් ආයිත් පොත පෙරලද්දි ආයිත් කරන්ට් එක ගියා මිස්. ආයිත් කරන්ට් එක ආව නේද? ආවා මිස්. ඒත් මං ආයිත් පොත පෙරලන්න ගියේ නෑ. බැරි වෙලාවත් ආයිත් පොත පෙරලද්දි ආයිත් කරන්ට් එක ගියොත් කියලා. මේක විහිළු කරන්න තැනක් නෙමෙයි. කරහෙන් ඉන්නකොට හරිම ලස්සනයි. මිස්, දැන් ඇති පාඩම පටන් ගමු.